දැන් සතියකට වඩා වෙනවා මම අර වීඩියෝ එක කරලා. දැන් තමයි ආවේ අනිත් එක. සිපෙක්ස් කියන කොරියර් සර්විස් එකත් එක්ක පොඩි ප්‍රශ්නයක් තිබ්බා. මේ පොඩ ෆන් දේවල් ටිකක් තියෙනවා අර ගිය සැරේ කටිය එකට වඩා. මට මතකත් නෑ මම මෙහෙම දෙයක් ගත්තා කියලා. මේ මොකද්ද මේ? මම මෙහෙම දෙයක් ගත්තේ නෑ. Okay. It's like a towel just for hair. As you can see, I have very long hair. මේක මේ towel එකක් කොණ්ඩෙට විතරක්. මම හිතුවේ නෑ බ්‍රයිට් පින්ක් වෙයි කියලා. ඒකයි මම බැලුවේ මොකද්ද කියලා. මේක ක්ලෝ ක්ලිප් එකක්. කැමති ක්ලෝ ක්ලිප්ස් වලට. හැබැයි ඔක්කොම කැඩෙනවා. මගේ ඔක්කොම ප්ලාස්ටික් ඒවා. ඉතින් මම ගත්තා මෙටල් එකක්. කැඩෙන්නේ නැති වෙයි කියලා මම හිතනවා. ඒක ගණන් ගන්න මම පොඩ අසනීපෙන් හිටියේ මේ දවස් ටික. අර මූණ හෝදනකොට දාන එකක්. එහෙම දාලා එහෙම තියෙන. දැන් මේකට එනවා අර hands වල wrists දෙකට අර වතුර මෙතනින් එහාට යන්නේ නැති වෙන්න බෑග් එකක්. It looks very cute. I love the box. And then earrings, මම අර කිව්වා වගේ these are cheap earrings. You can't expect them to last long. අර කිහිප සැරයක් හරි දාන්න කියලා I got earrings. Then phone case එකක්. ඒක මට නෙමෙයි. මගේ piercings මේ දෙකක් තියෙනවා. So ඒකට හරියන්නේ earring එක මට ගන්න ඕන. මේක pouch එකක් ගොඩක් space තියෙන එකක්. මට එකක් ඕනේ. මොකද මං මේකක් හැමතැනම ඉතින් මං හිතුවා මේක ගොඩක් හොඳ මේකක් වෙයි කියලා. මොකද මට ඔය එහෙ මෙහෙ ගෙනියන්න යනකොට නැත්තම් even when I'm doing my makeup on a daily basis, I think this is very useful. මගේ ෆේවරිට් දේවල් දෙකක් ගත්තා. Diamond paintings. Diamond paintings මං දෙකක් ගත්තා. මොකද මං ගාව තිබ්බ එක ඉවර වුණා. මම ඒක කම්ප්ලීට් කරා. ඉතින් මං දෙකක්ම ගත්තා. මට හරිම මේ අර කරන්න දෙයක් නෑ වගේ නිකන් ඉන්නකොට, like when I don't want to work but I want to do something else වගේ නම් මං නිකන් කරන්න දෙයක් නෑ වගේ. So ඒකයි diamond paintings. මේක නම් අර nail kit එකක් වගේ එකක්. Black hair ties. මං ගොඩක් ඒවා යූස් කරනවා. නිකන් අර මේ සෙන්ට් එකක් වගේ. ඒකේ ගොඩක් රිවිව්ස් තිබ්බේ ඒක it smells nice and අරක මේක කියලා. ඉතින් ඒක නම් මේක ගත්තේ.